අද මම යන්නේ තෝසි හදන්න. මම මේකට හාල් පිටි පාන් පිටි දෙකම පාවිච්චි කරනවා. මේකට ඕන බඩු ටික තමයි තියෙන්නේ. හාල් පිටි ග්‍රෑම් 200යි. පාන් පිටි ග්‍රෑම් 400යි. ඊස්ට් ග්‍රෑම් 8යි. සීනි තේ හැඳි 1යි. ලුණු රස අනුව මද රස්නේ වතුර. ඒ කියන්නේ සෙන්ටිග්‍රේඩ් අංශක 35ත් 40ත් අතර රස්නේ තියෙන වතුර මිලිලීටර් 100ක්. सामान्य वतुर मिलीलीटर 900ක්. දැන් අපි ඉස්සෙල්ලාම ඊස්ට් මිශ්‍රණය හදාගමු. ඒකට මම සීනි තේ හැඳ දානවා ඉස්සෙල්ලාම මද රස්නේ වතුරට. ඊළඟට ඊස්ට් ග්‍රෑම් 8 දානවා. අනිත් එක මම අරන් තියන්නේ natural yeast, ඒ කියන්නේ ස්වභාවික yeast. ඔකට ඒ ගන්නේ કૃත්‍රිම yeast නම් අර චූටියට brown color, brown color එකේ නම් ඒ පැකට් එකේ සමහර වෙලාවට ගහලා තියෙනවා කොහොමද මික්ස් කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ මේ පිටි කොච්චරකට ඊස්ට් ග්‍රෑම් කොච්චරක් අවශ්‍යද කියන එක ඒ පැකට් එකේ ගහලා තියෙනවා. අනුව අවශ්‍ය ප්‍රමාණය ගන්න. මම අරගත්තේ ග්‍රෑම් 8යි මේ natural yeast. සමහර કૃත්‍රිම yeast ග්‍රෑම් 500ට ග්‍රෑම් 12 මාරක් ගන්නවා. පැකට් එකේ ගහලා තිබ්බේ නැත්තම් ගන්න ඕන ප්‍රමාණය සාමාන්‍යයෙන් ග්‍රෑම් 8ක් අරගෙන මේ වගේ මද රස්න වතුරේ මිලිලීටර් 100ක දිය කරගත්තම ඇති. මෙහෙම දිය කරගෙන මේක විනාඩි 10ක් පැත්තකින් තියලා තියන්න ඕන. තමන් ඉන්න ප්‍රදේශයේ උෂ්ණත්වය අනුව ඒ වෙලාව පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. නැචරල් yeast පිටියකට එකතු කරන්න පුළුවන් කෙලින්ම. නමුත් දිය කරලා විනාඩි 10ක් කියලා එකතු කරලා පරිත වඩා ඉක්මනට පිටියක පිපෙන්න කොහොමද හදන්නේ කියලා. මුලින්ම එකතු කරනවා පාන් පිටි ග්‍රෑම් 400. ඊට පස්සේ එකතු කරනවා හාල් පිටි ග්‍රෑම් 200. ඊට පස්සේ ලුණු තේ හැන්දක් එකතු කරනවා. තමන්ගේ රස අනුව ලුණු බලලා එකතු කරා. ඊළඟට මේ ටික හොඳට කලවම් කරගන්නවා. අපි මුලින් හැදුව ඊස්ට් මිශ්‍රණය එකතු කරනවා. මේක දැන් මම විනාඩි 10ක් තියලා තියෙන්නේ. ඊට පස්සේ හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ වතුර ටික ටික එකතු කර මේක අනා ගන්නවා. කැටි ගහන්නේ නැති වෙන්න, පිටි ගුලි ගහන්නේ නැති වෙන්න අනා ගන්නවා. මේක අතින් අනනවා නම් විනාඩි 10ක් 15ක් විතර හොඳට අනා ගන්න ඕන. මේ විදිහට විනාඩි 10ක් විතර බීට් කර ගන්න ඕන. හෝ 10ක් 15ක් අතර. මොකද හොඳට බීට් කරගත්තු තරමට තෝසේ හොඳට සොෆ්ට් ගතියක් තියෙනවා. හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. තමන්ට පුළුවන් මේ වගේ ඉලෙක්ට්‍රික් බීටර් එකක් වුණත් පාවිච්චි කරන්න. ඉලෙක්ට්‍රික් බීටර් එකකින් බීට් කර ගන්නවා නම් මේක විනාඩි 6ක් 7ක් විතර බීට් කරගත්තම ඇති. දැන් බීට් කරගෙන ඉවරයි. මම විනාඩි 6ක් බීට් කරගත්තා. හොඳට බීට් කරගත්තම තෝස එක හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. මේක දැන් අපි පැය එකමාරක් දෙකක් පිපෙන්න තියන්න ඕන. ඒකත් තමන් ඉන්න ප්‍රදේශයේ ගේ ඇතුලේ තියෙන උෂ්ණත්වය අනුව වෙනස් වෙනවා. අපි එන දැන් පැය එකමාරකට පස්සේ බලමු. දැන් මගේ තෝසි පිටි එක පිපිලා තියෙනවා. මට ගියා පැය එකමාරක්. ඔකට ඊට්ස් දාන්න කැමති නැත්නම් පිටි එක අනලා පැය 6ක් අඩුම තරමේ පැය 6ක්වත් තියෙනවනේ. මේක මේ තමන් පදිංචි ප්‍රදේශයේ රටේ තියෙන උෂ්ණත්වය අනුව කාලය වෙනස් වෙන්න පුළුවන්. සමහරට පැය 8ක් වෙන්නත් පුළුවන්. තිබ්බොත් ඊස්ට් පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. දැන් මම යන්නේ තෝස හදාගන්න. අනිත් ඒ ගින්දර අඩුවෙන් තියන්න ඕන. මද ගින්දරේ තමයි. චටි රත් වුණාට පස්සේ
තෝස ටික පුච්ච ගන්න ඕනේ. අනිත් එක ගින්දර අඩු වුණත් තෝසේ හරියට එන්නේ නැහැ. ඕනොල්ලා වැඩි වුණොත් තෝසේ දාගන්නදි අමාරු වෙනවා. ඒකෙන්ද ගින්දර හරියට තියාගන්න. ඒ කියන්නේ බර්නර් එකේ ඒ කියන්නේ දැන් මම ගෑස් ලිපේ ලොකුම ලිප අරන් තින්නේ. ඒකේ මැදට පොඩ්ඩක් උඩින් තමයි මම ගින්දර තියාගන්න තියෙන්නේ. ඒකෙන්ද ගින්දර ගාන්න තියාගන්න ඕන. ඒ කියන්නේ ගින්දර අඩු වුණොත් ඒත් තෝසේ නිකන් මැලවිලා යනවා. ගින්දර හරියට තියාගන්න. ඉතින් මේ පාට දෙද්දී අපිට තෝසේ සාමාන්‍යයෙන් බා ගන්න පුළුවන්. තම කැමති නම් දෙපැත්ත දා ගන්න ඕන නම් දෙපැත්ත දා ගන්න පුළුවන්. මම දැන් බා ගන්න යන්නේ. මේ කාන්ට මේ වුණාම ඇතිනේ. අනිත් එක මම පාවිච්චි කරලා තියෙන non stick තැටියක්. ඒකින්ද මට තෙල් අවශ්‍ය වෙන්නේ නැහැ. තමුන් රොටි තැටියක මේක හදනවා නම් තෙල් ටිකක් පාවිච්චි කරන්න වෙයි. අනිත් එක තමයි ටෝස් එකේ පිටි හරියට මික්ස් වෙලා හොඳට පිපිලා තියෙනවා නම් ටෝස් එකේ මෙන්න මේ ආකාරයට හිල් හැදෙන්න ඕන. මෙන්න මේ ආකාරයට එන්න ඕන ටෝස් එක. ඒකෝර තමයි ටෝස් එකේ හොඳ මෘදු ගතියක් තියෙන්නේ. කියන්නේ හොඳ සොෆ්ට් ගතියක් තියෙන්නේ. ඒකදී අර ටෝස් එක හොඳට ගහ ගන්න ඕන. අනිත් එක අර හොඳට පිපෙන්න ඕන. මම වීඩියෝ එකේ පහළ දාලා තියෙනවා ටෝස් වල රෙසිපි එකයි ටෝස් එක හදන්න අවශ්‍ය විශේෂිත වැදගත් කරුණු. අනිත් එක තමයි අපිට ටෝස් එක උඩට එක එක දේවල් දාගන්න පුළුවන්. මම පොඩි අයිඩියා එකක් දෙන්නම්. චීස් ටිකක් උඩට දාගෙන හදන්න පුළුවන්. මෙන්න මේ විදියට. සලවි ටෝස් එක දා ගන්නවා. ඊට පස්සේ කිචන් අරින්න ඕන. ටෝස් එක පිච්චුණාට පස්සේ සම්පූර්ණයෙන්ම ලිපේ ගින්දර අඩු කරන්න ඕන. අඩු කරලා දැන් මම හදන්න යන්නේ මේක පීස් එකක් මොඩල් එකට. ඒ කියන්නේ මම මේක උඩට තක්කාලි සෝස් ටිකක් දාගන්න මේක උඩට ගන්නවා. ඒකට ඉස්සෙල්ලා සෝස් එක පිච්චෙන්න ඕන හොඳට. ඊට පස්සේ මම පාවිච්චි කරනවා මොසරෙල්ලා චීස්. ඊට මේක ලෝ හීට් එකේ උඩ චීස් ටික දිය වෙනකන් තියලා තියන්න. හදලා බලන්න. මෙන්න මේ විදිහට චීස් ටික උඩ දාපුවා ටික දිය වෙනවා. මම ෆ්‍රෙෂ් චීස් පාවිච්චි කරේ මොසරෙල්ලා. තමන්ට කැමති චීස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක තමයි එළවලු උනක් දාන්න පුළුවන්. වම්බොටු ටිකක් බෙදලා දාන්න පුළුවන්. ලෝණු ටිකක් බෙදලා දාන්න පුළුවන්. මේ විදිහට උඩට දාන්න පුළුවන්. මාස් කුඩු දාන්න පුළුවන්. ඒ ඕන දෙයක්. දැන් නම් තෝසේ හතර ඉවරයි අන්තිම එක. මම පිටි ග්‍රෑම් 600යි ඔක්කොම හාල් පිටි 200යි පාන් පිටි 400යි. මම මේකෙන් ඔක්කොම තෝසේ 15ක් හදාගත්තා. ඔයාලත් හදලා බලන්න. මේ තියන්නේ හදපු තෝසේ ටික. මම ඔක්කොම තෝසේ 15ක් හදාගත්තා. එහෙනම් ඔය කට්ටියත් හදලා බලන්න. හදලා බලලා මගේ YouTube channel එක subscribe කරගන්න, like එකකුත් දාන්න. කාලි ඉවර වෙලා මගේ Facebook page එකට ෆොටෝ එහෙම එවන්න. හොඳ නරක ගුණ අගුණ ඔක්කොම ලියලා එවන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.